අද අපි display.lk තුලින් ඔයාලට අරන් ඉන්නේ ඉතාමත්ම ආකර්ශනීය ට්‍රික් එකක්. ඇත්තටම මේකින් අපි ඔයාලට කියලා දෙන්නේ ඔයාලගේ iPhone එකේ GPS location එක කොහොමද වෙනස් කරගන්නේ කියලා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඔයාගෙන් කවුරු හරි ඉල්ලුවොත් ඔයාගේ live location එක share කරන්න. එහෙම share කළොත් එයාට පේන්නේ ඇත්තටම ඔයා ඉන්න location එක. නමුත් අද අපි කියන මේ trick එකෙන් ඔයාට පුළුවන් එයාට යන්න ඔයාගේ location එක වෙනත් location එක තනක් විදිහට පෙන්වන්න. ඒ කියන්නේ ඔයාගේ Google Maps open කරලා බැලුවත් එයාට පේන්නේ ඔයා ඉන්නේ මේ වෙනස් කරපු location එකේ කියලා. කොටින්ම කිව්වොත් ඔයාගේ system එකෙන්ම ඔයාගේ GPS location එක වෙනස් කරගන්න පුළුවන් ක්‍රමයක් තමයි අද අපි ඔයාට කියලා දෙන්නේ. ඒ කියන්නේ ඔයාගේ location එක වෙනස් කරගෙන virtual location එකක් ඔයාට ඔයාගේ phone එකේ පෙන්වන්න හදාගන්න පුළුවන්. තවත් විදිහකට කිව්වොත් උදාහරණයක් විදිහට ඔයා Uber හරි Pick Me හරි driver කෙනෙක් කියලා හිතන්න. ඔයාට යම් කිසි වෙලාවක යම් රේටිං එක වැඩි තැනක හයර් එකක් ගන්න ඕන නම් ඔයාට පුළුවන් ඔයාගේ ලොකේෂන් එක ඒ කියන රෙඩ් සෝන් එකකට දාලා ඔයාට ඒ හයර්ස් ගන්න. ඒ වගේම අපි මේ කියන නොකියන ගොඩාක් දේවල් ඔයාගේ හිතට එන්න පුළුවන් මේ virtual location එකක් දාලා ඔයාට කරගන්න පුළුවන්. හරි. දැන් බලමු කොහොමද මේක කරගන්නේ කියලා. මුලින්ම ඔයාට තියෙන්නේ ඔයාගේ කම්පියුටර් එකේ ඉන්ස්ටෝල් කරගත්ත 3U tool software එක open කරගෙන ඔයාගේ phone එක මේ 3U tool software එකත් එක්ක connect කරගන්න එක. මේ ගැන වැඩි විස්තර අවශ්‍ය නම් අපේ පල්ලෙහාන් තියෙන link එකෙන් ඔයාට පුළුවන් මේ software ගැන මූලික අවබෝධයක් ලබා ගන්න. දැන් ඔයාලට පේනවා මම මගේ iPhone එක මේ software එකත් එක්ක connect කළාම මේ software එකෙන් මගේ iPhone එක අඳුරගෙන මගේ iPhone එක ගැන විස්තර ගොඩාක් මෙතන පෙන්නනවා. අපි බලමු මෙතන මේ toolbox කියන එක ඇතුලේ ඔයාලට පේනවා ගොඩාක් options අපිට දීලා තියෙනවා. එතන මේ පහළම කෙළවරේ තියෙන මේ virtual location කියන මේ icon එකෙන් ඔයාලට click කළාම මෙන්න මේ වගේ window එකක් open වෙනවා. එතන longitude, latitude වගේ අක්ෂාංශ දේශාංශ දෙන්න පුළුවන් අවස්ථාවක් අපිට දීලා තියෙනවා. ඒ වගේම ඔයාලට inbuilt map එකක් load කරගෙන check කරගන්නත් පුළුවන්. හැබැයි ඒකට ඔයාලට හොඳ internet connection එකක් මේ software එකට ලබා දීලා තියෙන්න ඕනේ. අපි බලමු කොහොමද ඔයාට virtual බොරු location එකක් මේ software එක හරහා අපේ iPhone එකට ඇතුළත් කරගන්න කියලා. ඒකට ඔයාට දැනගන්න ඕනේ ඔයාට දෙන්න ඕන virtual location එකේ අක්ෂාංශ සහ දේශාංශ. ඒක හොයාගන්න ඔයාට browser එකට ගිහිල්ලා Google Maps open කරගන්න පුළුවන්. එතකොට Google Maps වලින් ඔයාට ලංකාවේ සිටියම පෙන්වනවා. දැන් ඔයාලට මේ තිරේ දිස්තන විදිහට ඔයාලට පුළුවන් maps.google.lk එකෙන් මේ map එක බලා ගන්න. ඉතින් map එක load වුණාට පස්සේ ඔයාට අවශ්‍ය virtual location එක කියන්නේ බොරු location එක ඔයාට පෙන්වන්න ඕන තැන select කරගන්න පුළුවන්. ඒකට ඔයාගේ map එක zoom out කරලා ඔයාට අවශ්‍ය තැන ආයෙ නැවතත් zoom කරලා ඒ අවශ්‍ය විදිහට අදාළ තැන තෝරගන්න පුළුවන්. මම මෙතෙන්දී මගේ location එක විදිහට කතරගම සිතුල්පව්ව ආශ්‍රිත යාල කැලේ location එකක් මන් දෙනවා. මොකද මට අවශ්‍ය වෙන්නේ මම මේ වෙලාවේදී යාල වනාන්තරයේ ඇතුලේ ඉන්නවා කියලා මගේ මිත්‍රයෙකුට දැනුම් දෙන්න. ඉතින් මං අදාළ තැන මේ විදිහට සිලෙක්ට් කරගෙන ඒ තැනට අදාළ අක්ෂාංශ දේශාංශ ලබා ගන්න. ඔයාට පේනවා මේ විදිහට 6.4.06 81.459.2 කියලා මේ ස්ථානයට අදාළ අක්ෂාංශ දේශාංශ අපිට ලැබිලා තියෙනවා. මේ ලබාගත් අක්ෂාංශ දේශාංශ අපිට පුළුවන් මේ තියෙන longitude, latitude කියන location දෙකේ ලබා දෙන්න. අපි බලමු අපි කොහොමද ඒ අක්ෂාංශ දේශාංශ ලබා දෙන්නේ කියලා. 81යි වගේ ලොකු අංකේ හැම වෙලේම longitude කියන එකට ලබා දෙන්න. ඒ වගේම 6.4.06 කියන ඒ පොඩි අංකේ හැම වෙලේම latitude කියන field එකට ලබා දෙන්න. මම මෙතෙන්දී longitude කියන එකට 81.459.2 ලබා දුන්නා. ඒ වගේම මම latitude කියන තැනට ලබා දෙන්නේ 6.4.06 කියන අගය. ඉතින් මේ අගයන් දෙක ලබා දුන්නට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ modify virtual location කියන බටන් එක ක්ලික් කරගන්න එක. එතකොට ඔබේ iPhone දුරකථනයේ location එක automaticallyම මේ විදිහට update වෙනවා. ඔයාලට පේනවා දැන් මම මගේ iPhone එක open කරලා බැලුවොත් මේ location එක තමයි ඔයාගේ location එක විදිහට දිගටම පෙන්වන්නේ. ඔයාලා මේ විදිහට ඔයාගේ location එක change කරගත්තට පස්සේ ඔයාගේ iPhone එකෙන් ඔයාගේ location එක Google Maps හරහා check කළොත් ඔයාලට පේන්නේ මම දාපු කතරගම සිතුල්පව්ව යාල වනාන්තරයේ ඇතුලේ මම දාපු location එක. දැන් ඔයාලට පේනවා GPS location එක විදිහට හරියටම මම ඒ දාපු තැන මාක් වෙලා තියෙනවා කියලා.
ඉතින් මේක මේ Google Maps වලට විතරක් නෙමේ ඔයා ඔයාගේ ලොකේෂන් එක තව කෙනෙක් එක්ක ෂෙයා කළොත් එයාට යන්නේ මේ ලොකේෂන් එකම තමයි. උදාහරණයක් විදිහට ඔයා මැසෙන්ජර් හරහා ගිහිල්ලා ඔයාගේ යාළුවෙක්ට ඔයාගේ ලොකේෂන් එක ලයිව් ලොකේෂන් එක ෂෙයා කළොත් ඔයාට පේනවා මෙන්න මේ විදිහට මේ ලොකේෂන් එක යන්නේ ඔයා වෙනස් කරපු යාළ වනාන්තරය ඇතුළේ තියෙන නම ලොකේෂන් එක. ඔයා දාන ඕනම ලොකේෂන් එකක් වෙනස් කරනකම් මේ ලොකේෂන් එකම තමයි දිගටම සිස්ටම් එකේ පෙන්වන්නේ. දැන් බලන්න මේ මම යවපු මැසෙන්ජර් ලයිව් ලොකේෂන් එකේ ඉතාමත්ම පැහැදිලිව යාළ වනාන්තරය ඇතුළේ මම මාක් කරපු ඒ ලොකේෂන් එක පැහැදිලිව පෙන්වුම් කරනවා. ඉතින් මම මේක ෂෙයා කළාට පස්සේ මගේ යාළුවා ඕපන් කළොත් එයාටත් පේන්නේ දැන් ඔයාලට පේනවා එයාට අපු මැසේජ් එක එයා ඕපන් කරොත් එයාටත් පේන්නේ මෙන්න මේ වගේ ලොකේෂන් ෂෙයාරින් එක යාළ වනාන්තරය ඇතුළේ මම ලකුණු කරගත්ත අක්ෂාංශ දේශාංශ වලින් සැදිච්ච ඒ ලොකේෂන් එක. ඉතින් ඔයාලට මේක ඕෆ් කරගන්න ඕන වුණොත් ඒ කියන්නේ ඔයාගේ virtual location එක ඕෆ් කරලා ඔයාගේ true location එක ඇත්ත location එකම මේ ෆෝන් එකේ පෙන්න ගන්න ඕන නම් ඔයාට තියෙන්නේ එකම ඔප්ෂන් එකයි නැවතත් 3 tool software එක ඕපන් කරගෙන යදාල් තැනට ගිහිල්ලා restore true location කියන බටන් එක ඔබන එක මේ location එක නැවතත් යථා තත්ත්වයට පත් කරගනිද්දී ඔයාට කියනවා ඔයාගේ ෆෝන් එක reboot කරන්න ඕනේ කියලා. ඒ reboot කියන බටන් එක එබුවාම ඔයාගේ ෆෝන් එක automaticallyම reboot වෙයි. ඒ වගේම ඔයාගේ connection එක computer එකත් එක්ක තියෙන connection එකත් නැතුව යයි. නමුත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ නැවතත් ඔබගේ iPhone එක නැවත on වුණාට පස්සේ ඔයාගේ ඇත්ත location එකත් එක්ක ඔයාට iPhone එක යථා තත්ත්වයට පත් වෙලා තියෙන විදිහ බලා ගන්න පුළුවන්. අපි හිතනවා display.lk YouTube channel එකත් එක්ක එකතු වුණු ඔයාලා ඉතාමත් වටිනා interesting බොහොම funny trick එකක් අද ඉගෙන ගත්තා කියලා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ යාළුවන්ව ඔයාගේ ආයතනයේ ඉන්න කෙනෙක්ව ඔයාගේ වටේ ඉන්න හිතවතෙක් මේ විදිහට පුදුම කරවන්න ඔයා ඉන්න තැන වැරදි තැනක් එයාලට යවලා virtual location එක යවලා එයාලා රවට්ටන්න පුළුවන්. තරම් මේ ගොඩක් interesting වෙන්න ඇති කියලා ඔයාලට තව දුරටත් මේ වගේ interesting tricks බලා ගන්න ඕන නම් අපේ YouTube channel එක subscribe කරලා ඒ වගේම මේ වීඩියෝ එක like කරලා share කරලා ඔයාලට තව ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට comment section එකෙන් අපෙන් ප්‍රශ්න අහන්න පුළුවන්. අපේ display.lk team එක අනිවාර්යෙන්ම ඔයාලට උත්තර ලබා දෙනවා. ඉතින් අපි ආරාධනා කරනවා අපේ channel එක subscribe කරලා ඉදිරියටත් මේ වගේ videos බලලා funny tricks ඉගෙන ගන්න කියලා.